හැම වෙලේම උත්සාහ කරන්න හරිම කෙනාව තෝරගන්න. අපිට අපේ ජීවිතයේදී විවිධාකාර යාළුවෝ හම් වෙනවා. සමහරු හරියට රූස්ස ගහක කොළ වගේ. කාලෙන් කාලයට එයාලා හැලිලා යනවා. තවත් සමහරු ඉන්නවා ගහක අතු වගේ. බොහොම ශක්තිමත්ව පෙනෙනවා. නමුත් ලොකු බරක් ආපු වෙලාවට එයාලා බිඳිලා යනවා. තවත් අය ඉන්නවා හරියට ඒ ගහේ මුල් වගේ. වැඩිය මතු පිටට නොපෙනුනත් එයාලා මොනම අවස්ථාවකවත් අපිව වැටෙන්න නොදී ඍජුව තියාගන්න උපකාර කරනවා. ඒ වගේ තමයි තවත් සමහරු ඒ ගහේ බීජ වගේ. එයාලා අපිත් එක්කම වැඩිලා පුළුවන් තරම් අපිව හොඳම තැනට අරන් යන්න හැම වෙලේම උත්සාහ කරනවා. ඒක නිසා පුළුවන් නම් හොයාගන්න මහා රූස්ස ගහක මුල් වගේ බීජ වගේ යාළුවෝ.